කවදාවත් මේ සමාජය ඇතුලේ කුප්‍රකට චරිතයක් වෙන්න උත්සාහ කරන්න එපා. කුප්‍රකට කියලා කියන්නේ මොකද්ද? ලාමක දෙයකින් ප්‍රසිද්ධ වෙන. ඒවට කියන්නේ කුප්‍රකට. නිරුවත පෙන්නලත් ප්‍රසිද්ධ වුණ හැකි. එතකොට ඒකට මොකද්ද කියන්නේ? කුප්‍රකට. කුණුහරුප කියලත් ප්‍රසිද්ධ වුණ හැකි. ඒකට කියනවා කුප්‍රකට. ධර්ම මණ්ඩපයක ඉඳලත් වනචර කතා කිව්ව එකි. ඒත් ප්‍රසිද්ධ වෙනවා. කුප්‍රකටයෝ වෙන්න ආස කරන්න එපා. චුට්ටක්වත් ආස කරන්න එපා. ඔයාලා සමාජ තලයට යනකොට සමාජ මාධ්‍ය ඔය YouTube, Facebook, TikTok එක එක ඒ වගේ කුප්‍රකටයෝ ඕන තරම් ඉන්නවා. ඔයාලා කුප්‍රකටයෝ වෙන්න එපා. ඔයාලා ජීවිතේ යම් දවසක යම් අභිලාෂයකින් ඉන්න ඔරොත්තු දෙන හැම තැනකටම ශක්තිමත් ඔරොත්තු දීගෙන ගිහින් මේ සමාජයට වැඩදායී සුප්‍රකට චරිතයක් වෙන්න. තව කෙනෙක් ඔයාලව ආදර්ශයට ගන්න ශක්තිමත් ජීවිතයක් ඔයාලා හදන්න. ඔයාලා මේ සමාජ තලයට හරි ආශිර්වාදයක්. යම් මඩ ගොහරුවක සුවඳ මලක් පිපුණොත් අර මඩ ගොඩේ පිපෙන මල එතෙන්ට යම් සුන්දරත්වයක් ගේනවා නේ. ඒ කැත වැහිලා යනවා. ඔයාලා මේ සමාජය ඇතුලේ ආන් ඒ වගේ චරිතයක් වෙන්න. තවත් කෙනෙක් ඔයාලට වටිනාකම් දෙන්නේ දරුවනේ. ඔයාලා.